2023 Apple event එක. ලෝකේ වැඩිම පිරිසක් බලාගෙන ඉන්න එකම ටෙක් ලයිව් එක. ඉතින් ලෝකේ වැඩිම වටිනාකමක් තියෙන සමාගම් වලින් එකක් තමයි මේ Apple සමාගම කියන්නේ. ඉතින් ඉස්සර මොබයිල් ඉන්ඩස්ට්‍රි එකේ ලොකු ඉනෝවේෂන් ප්‍රමාණයක් කරපු සමාගමක් විදිහට Apple සමාගම හඳුන්වන්න පුළුවන්. මේ අතරට ටච් ස්ක්‍රීන් එක, ටච් ID එක, 3D face unlock සහ දැනට මේ තියෙන ෆෝන් එකක් මෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕන කියන concept එක ගෙනාවෙත් මේ Apple සමාගම තමයි. Today, Apple is going to reinvent the phone. ඒත් Apple සමාගම පසුගිය අවුරුදු කීපය නම් පොඩි නිහඬ පිළිවෙතක් අනුගමනය කරා කියන්න පුළුවන්. එකම ඩිසයින් එක, එකම ෆෝන් එක චූටි දේවල් අප්ඩේට් කරලා තමයි මේ කට්ටිය වෙළඳපොළට එව්වේ. ඉතින් 2023 නම් මේක ගොඩක් වෙනස් වෙලා තියෙනවා. හරි නම් අපි ඉක්මනටම බලමු 2023 Apple event එකේදී මොකද වුනේ කියලා. වෙනද වගේම ඉස්සෙල්ලම ප්‍රසන්ටේෂන් ඉදිරිපත් කරේ අපේ ටිම් කුක් මහත්තයා. ඉතින් මෙතුමා ඉස්සෙල්ලාම සඳහන් කරපු දේ තමයි Mac Studio එක සහ Mac Pro එක සම්පූර්ණයෙන්ම එයාලගේ Apple Silicon chip වලට මාරු වුණා කියන එක. තවදුරටත් මේ වගේ Intel processors අඩංගු වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම Apple ලගේ chip තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙයාලගේ best selling lap එක විදියට 15 inch MacBook Air lap එක ගැනත් ඊට පස්සේ Vision Pro එක ගැනත් පොඩි සඳහන් කිරීමක් කරා. ඉතින් Apple සමාගමෙන් මේ ඉවෙන්ට් එකේදී මුලින්ම හඳුන්වලා දුන්නු ඩිවයිස් එක තමයි Apple Watch එක. ඉතින් මේ Apple Watch එකේ තියෙන features Apple Watch Ultra එකේ තියෙන නිසා මම ඉස්සෙල්ලාම දෙකටම පොදු දේවල් ටික කියලා පස්සේ Apple Watch Ultra එකට විශේෂ වෙච්ච දේවල් කියනවා. ඉතින් මේ Apple Watch එකට තියෙන්නේ එයාලගේ අලුත්ම S9 chip එක. Apple ලා කියන විදිහට Watch එකක තියෙන මෙයාලගේ fastest chip එක තමයි මේ S9 chip එක. කලින් S8 chip එකට වඩා 160ක performance improvement එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඒත් එක්කම කලින් watch එකට වඩා 130ක GPU upgrade එකක් තියෙන නිසා අලුත් animation වගේ දේවල් මේ watch එකේ අඩංගු වෙනවා. තව මේ watch එකට cores 4ක Neuralink processor එකක් තියෙන නිසා phone එකටවත් cloud එකටවත් connect වෙන්නේ නැතුව වැඩ කරන්න පුළුවන් සහ voice assistant offline වැඩ. phone එකටවත් cloud එකටවත් connect කරන්න ඕනේ නැහැ. watch එකේම inbuilt Siri තියෙනවා. Siri පාවිච්චි කරන්න පුළුවන් voice command වලින්. ඉතින් අපිට මේ Siri ගෙන් අපිට දැනගන්න පුළුවන් අපි කොච්චර නිදාගත්තද, අපි ගැඹුරු නිින්දකට ගියාද, අපේ workouts වල ප්‍රතිඵල මොනවද, අපේ කොච්චර කැලරි දහනය වුණාද, මෙන්න මේ වගේ දේවල් phone එකටවත් cloud එකටවත් connect කරන්න නැතුව Siri ගෙන් අහලා අපිට දැනගන්න පුළුවන්. ඒත් එක්කම advanced workout, sleep tracking, dream drop හරහා contact share කරන්න පුළුවන් feature එකක්. ඒත් එක්කම ෆෝන් එක තියෙන තැන බලා ගන්න පුළුවන් වගේ features උත් බලා ගන්න පුළුවන්. අලුත් chip එක, retina display එක, මේකේ peak nits අගය 2000ක් විතර වෙනවා. ඒත් එක්කම අඩුම nits අගය nits එකක් දක්වා අඩු කරන්න පුළුවන්. තව display එක cover කරලා පස්සේ move වෙන feature එක display එක නැතුව අපේ අතේ ඇඟිලි දෙකක් විතර කියන්නේ display එක touch කරන්නේ නැතුව අතේ ඇඟිලි දෙකක් විතරක් මේ විදිහට touch කරලා control කරන්න පුළුවන් gestures මේ පාර මේ කට්ටිය මේ watch එකට අඳුනලා දීලා තියෙනවා. මේකෙන් අපිට double tap කරාම call එකක් answer කරන්න, cut කරන්න, scroll කරන්න, play කරන්න, pause කරන්න වගේ අලුත් features ගොඩක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ watch එක එකපාරක් 100% charge කරගත්තම පැය 18ක් එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. ලබන මාස වෙනකොට මේ watch එක ship කරන්න මේ කට්ටිය පටන් ගන්නවා. Aluminium version එකේ pink, starlight silver, midnight red වගේම stainless steel version එකේ gold, silver වගේම graphite කියන colors බලා ගන්න පුළුවන්. Apple Watch Ultra එක ටිකක් rugged watch එකක් විතර මේක හඳුන්වන්න පුළුවන්. මේකෙදිත් අර කලින් කිව්ව featuresම තියෙනවා. double tap gestures, inbuilt Siri තියෙනවා. Gen 2 ultra wide bandwidth chip එකකුත් මේකට තියෙනවා. ඒ කියන්නේ කලින් phone එක අපි phone එක හොයාගන්න feature එක තියෙන්නේ. මේකේ දුර දැන් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් දුර හිටියත් අපිට දැන් ෆෝන් එක තියෙන තැන හොයාගන්න පුළුවන්. අලුත් ඩිස්ප්ලේ ආර්කිටෙක්චර් එකත් එක 3000 nits තරම් brightness එකක්, customizable watch faces, night mode එකක්, අලුත් sport modes කීපයක් එක, අලුත් watch OS 10 අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒත් එක්කම Bluetooth device පාවිච්චි කරනවා නම් මොන හරි Bluetooth device එකක් පාවිච්චි කරනවා නම් ඒකත් දැන් මේ watch එකට connect කරගන්න පුළුවන්. ඒත් එක්කම මේ watch එකට GPS අඩි 44ක් වතුර යටට යනකම් water proof එක, පැය 36ක battery life එකකුත්, මේකේ battery saving mode එකට ගියොත් පැය 72ක battery life එකකුත් අපිට මේකේ එක charge එකකින් ගන්න පුළුවන්. ඉතින් මේ watch එක හදන්න ගත්ත දේවල් වලින් 143ක recyclable titanium body එකක් තමයි තියෙන්නේ.
Apple Watch එක $399කටත් Apple Watch Ultra එක $799කටත් මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ Apple කතා කරේ මේ කට්ටියගේ සමාජ සත්කාර, සමාජ සේවා ගැන. මේ කට්ටිය පැල හිටවුවා, අසරණ කට්ටියට උදව් කරපු දේවල්, ඒත් එක්කම මේ කට්ටිය කරපු තවත් එක ව්‍යාපාර, කට්ටියට කරපු උදව්, ස්කෝල හදපු දේවල්, මෙන්න මේ වගේ දේවල්. මෙයාලගේ කාබන් ෆුට්ප්‍රින්ට් එක අඩු කරගන්න කරපු දේවල්, එතකොට රිනියුවබල් එනර්ජි, පුනර්ජනනීය බලශක්තිය පාවිච්චි කරන දේවල්, මෙන්න මේ දේවල් ගැන තමයි ඊට පස්සේ මේ කට්ටිය කතා කරේ. ඔන්න දැන් තමයි ලොකුම නිවුස් එක. ගොඩ දෙනෙක් බලාගෙන ඉන්න අලුත්ම iPhone එක. iPhone 15 එක. ගොඩ දෙනෙක් ගොඩක් බලාපොරොත්තු තියාගෙන බලන් හිටියත් දුකට කරුණ තමයි කලින් වගේම ලොකු වෙනස්කම් නැති එක. ලොකු වෙනස්කමක් තියෙනවා. මේ කට්ටියගේ lightning port එක වෙනුවට USB type C port එකක් තමයි දැන් පාවිච්චි කරන්නේ. අර low එක නිසා. ඉතින් iPhone 15 series එකේ කලින් වගේ Pro models වලට විතරක් සීමා වෙන්නේ නැතුව හැම ෆෝන් එකකටම dynamic island එකක් තියෙනවා මේ පාර. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක විදියට OLED Retina XDR Dolby Vision display එකත් HDR support කරන 2000 nits brightness level එකත් එක්ක iPhone 15 එක අඟල් 6.1ක display එකක් සහ iPhone 15 Plus එක අඟල් 6.7ක display එකක් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ phones pink, yellow, green, blue සහ black කියන colors එක්ක nano crystalline polished glass එකක් එක්ක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම water and dust resistant එක 175ක recyclable aluminium සහ 100ක් recyclable battery වගේම 100ක් recyclable logic board එක සහ wireless coil එකත් මේ පාර iPhone 15 එකට මේ කට්ටිය යොදලා තිනවා. ගොඩ දෙනෙක් iPhone කියවම් කැමරානේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔන්න මේ පාර 48 megapixel 26mm 100% focus point තියෙන 2 micron pixel photo enhancing feature එකක් තියෙන 2x telephoto එක 4K 60fps video record කරන්න පුළුවන් සහ optical image stabilization පාසුකම තියෙන camera setup එකකුත් ගන්න හැම ෆොටෝ එකකටම real time depth map එකක් create කරගන්න feature එකකුත් මේ පාර iPhone 15 එකට include කරලා තියෙනවා. real time depth map එක ගැන කතා කරොත් මේකෙදි වෙන්නේ හිතන්න ඔයා ෆොටෝ එකක් ගන්නවා, ඔයාට ඒක අමතකුණා portrait mode එකෙන් ගන්න. background එක blur වෙලා නැහැ. ඉතින් ඔයාට දැන් පුළුවන් background එක පස්සේ blur කරගන්න. හිතන්න දෙන්නෙක් ඉන්න ෆොටෝ එකක් ගත්තයි කියලා. ඒකේ එක්කෙනෙක්ගේ මූණ විතරයි focus වෙලා තියෙන්නේ. අපිට දැන් පුළුවන් පස්සේ edit කරන්න අර කලින් අනිත් කෙනාගේ මූණ focus වෙන්න. අලුත් feature එකක්. කලින්ට වඩා හොඳ night portraits ගන්න පුළුවන්. vivid colors තියෙන HDR 2 depth front camera කියන features සහ 12 megapixel ultra wide sensor එකකුත් බලාගන්න පුළුවන්. 15 එකට සහ 15 plus එකට තියෙන්නේ ගිය අවුරුද්දේ flagship chip එක වුණ Apple A16 Bionic chip එක. එකත් ඇත්තටම හොඳ chip එකක්. ඒක 16 core CPU එකක් තියෙන, එතකම 5 core GPU එකක් තියෙන හොඳ chip එකක්. ඒවත් එක්ක 5G bandwidth එක SOS satellite feature එකත් iPhone 15 එකට include කරලා අමතක කරලා නැහැ. 2024න් පස්සේ එන හැම ෆෝන් එකකටම Type C තියෙන්නම ඕන කියන නීතිය නිසා මේ පාර iPhone 15 එකට Type C include කරත් 15 එකයි 15 Plus එකේ තියෙන්නේ USB 2.0 USB port එකක්. මේක ටිකක් slow port එකක්. Lightning port එක වගේම තමයි මේක ටිකක් slow. එතකම මේ ෆෝන් එකට reverse charging පාසුකම ලැබිලා තිනවා. wireless නෙමෙයි, wired reverse charging. ඒක කොහොමවත් fast charging නම් මේ පාර include කරලා නැහැ. 15 එකේ 15 Plus එකේ වෙනස්කම් විදියට දැක්කේ. 15 එකේ අඟල් 6.1ක ස්ක්‍රීන් එකක් තියෙන්නේ. ඒත් එකම 15 Plus එකේ අඟල් 6.7ක ස්ක්‍රීන් එකක් තියෙන්නේ. බැටරි කැපැසිටි එක මෙන්ෂන් නොකරත් 15 එකට වඩා 15 Plus එකේ බැටරි කැපැසිටි එක වැඩි කියලා Apple කිව්වා. iPhone 15 එක $799කටත් 15 Plus එක $899කටත් මිලදී ගන්න පුළුවන්. සැහැල්ලු stainless steel බොඩි එකක් එක්කන iPhone 15 Pro එකේ ඩිස්ප්ලේ එක අඟල් 6.1යි. ඒත් එකම iPhone 15 Pro Max එක අඟල් 6.7යි. ඉතින් මේ ෆෝන්ස් දෙක black, blue සහ white කියන colors තුනෙන් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ edge පොඩ්ඩක් විතර curve කරලා තිනවා අතට comfortable වෙන්න සහ මේ කඩේගේ අලුත් design එක නිසා පෙනුම එක වගේ ෆෝන් එක assemble කරන පොඩි design change එකක් තියෙනවා. මේක නිසා repairability එක ලේසි වෙලා තියෙනවා. මේක නිසා ෆෝන් එක repair කරනවා නම් back glass එක ගලවන්න ලේසි වෙලා තියෙනවා. අලුත් feature. එතකොට මේ පාර silent
ස්විච් එක වෙනට බටන එකක් ඉන්කෝඩ් කළ තිනවා මේක කස්ටමයිස් කරන්න පුළුවන් කලින් වගේ මූට් වෙනවා තමයි ටච් ඇන් හෝල් විදියට තිව්වම මූට් වෙනවා එහෙම නැතුව අපිට මේක කස්ටමයිස් කරන්න පුළන් එක කැමර කොන් වෙන්න එමන්න තව සෞන්් රකෝඩ් වෙන්න ඇප් එකක් ඕපන් වෙන්න එම නැත්නම් අපිට සිරීව කනෙක්ට් කරලා අපිට ඕන දෙයක් මේ ෆෝන් එක ඕන දෙයක් කරන්න මේ කස්ටමයිසබල් බටන එක යුස් කරන්න පුළුවන් 15 Pro එක සහ 15 Pro Max එකට අලුත් Retina XDR always on features standby features සහ ලෝකෙ පළවෙනි 3nm චිප් එක දැනට තියෙන ෆාස්ටස්ම සහ පවර් එෆිෂන්සිම චිප් එක විදිහට මෙන්න මේ චිප් එක හඳුන්වන්න පුළුවන් A17 චිප් එක Pro එක සහ Pro Max එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ චිප් එකේ බිලියන 19ක ට්‍රාන්සිස්ටර්ස් එක කෝස් 6ක CPU එකක් සහ තත්පරයට ට්‍රිලියන 35ක ඔපරේෂන් කරන්න පුළුවන් නියුරලින්ක් ප්‍රොසෙසර් එකක් එක්ක. ඒ කියන්නේ AI features ෆෝන් එකේම ප්‍රොසෙස් කරන්න පුළුවන් දැන් cloud එකට connect කරන්න ඕනේ නැහැ. ෆෝන් එකේම ප්‍රොසෙස් කරන්න පුළුවන් ෆීචර් එකකුත් USB 3.0 තියෙන නිසා 10 Gbps data transferring speed එකක් තියෙන නිසා කලින්ට වඩා 120ක improvement එකක් ඒකත් අපිට බලා ගන්න පුළුවන්. මේකට අලුතෙන්ම include කරලා තියෙන 6 core GPU එක නිසා ray tracing on කරන්න පුළුවන්. ඒකෙන් graphic enhance වෙනවා. ඒ වගේම මේ අලුත්ම chipset එක නිසා PC සහ console game උනත් ෆෝන් එකේ lag නැතුව play කරගන්න පුළුවන් වෙලා තියෙනවා. Pro set එකේ cameras ගැන බලුවොත් කලින් කිව් features එක Pro ෆෝන් එකේ 48 megapixel main camera වගේම 3x optical zoom සහ 12 megapixel ultra wide sensor එකකුත් Pro Plus එකේ 48 megapixel main camera 5x optical zoom සහ 12 megapixel ultra wide camera එකකුත් බලා ගන්න පුළුවන්. මේ හැම ෆෝන් එකකටම 12 megapixel selfie cameraවක් තියෙනවා. OIS support කරනවා. 4K 60 fps video shoot කරන්න පුළුවන් සහ Pro models වලට macro shot shoot කරන්න පුළුවන් පාසුකමකුත් ලබා දීලා තියෙනවා. iPhone 15 Pro එක $999කටත් Pro Max එක $1199කටත් මිලදී ගන්න පුළුවන්. ඒත් එකම මීළඟට මේ කට්ටිය iCloud එක සහ මේ කට්ටියගේ Vision Pro වගේ දේවල් ගැන තමයි කතා කරේ. ඉතින් මොකද හිතන්නේ Apple event එක ගැන? ගොඩ දෙනෙක් හිතන් හිටියේ ලොකු වෙනස්කම් වේවි කියලා. ලොකු වෙනස්කමකට තියෙන්නේ ෆෝන් එකේ පෝට් එක මාරු වෙන එක විතරයි. ඉතින් ඔගොල්ලෝ මොකද කියන්නේ? ඔගොල්ලන්ගේ බලාපොරොත්තු ඉෂ්ට වුණාද? පල්ලෙහා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එකම මේ ෆෝන් වල රිවිව් එකක් පුළුවන් වුණොත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකටත් ලයික් එකක් දාලා සපෝට් එකක් දෙන්න කියනකම අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවස්.